හොරවන්න එපා අනේ මම ඔබට ආදරේ නංගියේ අයිබන් වල හැමෝටම ඉතින් අදත් බලමු අයිබන් වල හැමෝටම ඉතින් අදත් බලමු ඔබ හරිම ලස්සනයි නංගී කියන සෝං එකේ පාට් එක කොහොමද ප්ලේ කරන්න කියලා. හරි ඒ කියන්නේ මේක අපේ channel එකේ කෙනෙක් රික්වෙස්ට් කරලා තිබුණා. මම ආම්බෙන් තමයි දැක්කේ. ඊට පස්සේ මම ඒක ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතුවේ. ඒ කියන්නේ හතරවෙනි එකේ ඉඳලා පස්වෙනි එකට ස්ලයිඩ් කරනවා. ඊට පස්සේ ප්ලේ කරා. ඊට පස්සේ ඩවුන් අප් කියලා හතරක් යනවා. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ මැද ගිල්ලෙන් තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ පහේ ඉඳලා හයට ස්ලයිඩ් කරා. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ පහ. ඔක තුන් පාරක් ගන්නවා. හරිද? sorry. දෙකයි. ඊට පස්සේ දෙකට පස්සේ ආයෙ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ ඩවුන් අප් කියලා දෙකක් ගන්නවා. හරි? ආපහු අරක ඇල්ලුවා. හරිද? අන්න ස්ලෝ එකේ. හරිද? ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ පස්වෙනි ෆ්‍රෙට් එකේ ඉඳලා ඒක මිඩල් ෆින්ගරෙන් ගන්න. හරි. අදිනවා, ඒ කියන්නේ ස්ලයිඩ් කරනවා 10 වෙනි ෆ්‍රෙට් එක. ඊට පස්සේ 8 වෙනි ස්ට්‍රින්ග් එකේ 9 වෙනි ෆ්‍රෙට් එක ඩවුන් අප් කියලා ගන්නවා. ඊට සුලගිල්ලෙන් දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 12 වෙනි ෆ්‍රෙට් එක 10 වෙනි ෆ්‍රෙට් එක. ඊළඟ කැල්ල හරිද? සුලගිල්ලේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 15 වෙනි ෆ්‍රෙට් එක ඩවුන් අප්. ඊට පස්සේ half step එකක් බෙන්ඩ් කරනවා 14 වෙනි ෆ්‍රෙට් එක. ඒක ප්ලේ කරා, බෙන්ඩ් කරා, ආපහු ආවා, ආපහු බෙන්ඩ් කරා, ආපහු ආවා. හරිද? හරි. අන්න ප්ලේ කරා, බෙන්ඩ් කරා, ආපහු නෝට් එකට බෙන්ඩ් කරා, ආපහු නෝට් එකට ආවා. ඒ ආපහු නෝට් එක ප්ලේ කරනවා. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 12 වෙනි ෆ්‍රෙට් එක. ඔන්න ඔක්කොම ගෑල්ල. හයි පාර. හරි. ඊට පස්සේ ආපහු යටම දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 15 වෙනි ෆ්‍රෙට් එක ඩවුන් අප් කියලා ප්ලේ කරා. ඒක මම ස්ලෝ එකේ ගහන්නම් ඔයාලට ඒක බලන්න ගන්න එක ලේසි. ප්ලේ කරා, බෙන්ඩ් කරා, sorry. අදාළ නෝට් එකට ආවා. දෙපාරක් ගෙවුවා. තුන්වෙනි එක ගාලා මේ හිටපු නෝට් එකට එනවා. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 12 වෙනි ෆ්‍රෙට් එක. හරි. අන්තිම කෑල්ල. දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 9 වෙනි ෆ්‍රෙට් එකට කලින් ෆ්‍රෙට් එකේ ඉඳලා ස්ලයිඩ් කරගෙන මෙන්න මේ ප්ලේ කරන්න තියෙන්නේ. ස්ලෝ එකේ. හරිද? අන්තිම කෑල්ල. හරිද? දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 5 වෙනි ෆ්‍රෙට් එකේ ඉඳලා 10 වෙනි ෆ්‍රෙට් එකට. ඊට පස්සේ අර ස්ට්‍රින්ග් එකේ ඩවුන් අප් කියලා ගහනවා 7 වෙනි ෆ්‍රෙට් එක. නෙමෙයි 9 වෙනි ෆ්‍රෙට් එක. සුලංගිල්ලෙන් දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 10 වෙනි ෆ්‍රෙට් එක. sorry 12 වෙනි ෆ්‍රෙට් එක. ඊට පස්සේ මිඩල් ෆින්ගර් එකෙන් 10 වෙනි ෆ්‍රෙට් එක. ඔන්න සම්පූර්ණ පාර්ට් එක.
ඊට පස්සේ ඊළඟ කැල්ල. sorry. හරි. ඔක තමයි පාර්ට් එක. එහෙනම් කට්ටියටම ජය වේවා.